මං ඒක ඔයාට දෙන්නම්. ආ. එන්නකෝ ඉස්සෙල්ලා ඇතුළට ඇවිත් වාඩි වෙන්නකෝ. මහත්තයා, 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 උදේටත් එනවා රෑටත් එනවා. මොකෝ? කන්න මොනවද හොයාගෙන ආවේ නෝනා? මේ අවේලාවේ? උදේ ඉඳන් මොනවත් කෑවේ නෑ නෝනා. ඒකයි ආවේ. තියෙනවනම් මොනවා හරි කන්න දෙන්නකෝ. ඔයාට සෙරෙප්පු දෙකක්වත් නෑ නේද? මගේ ගාව අයින් කරපු ඇඳුම් ටිකකුයි සෙරෙප්පු පුට්ටම් දෙක තුනකුයි තියෙනවා. දෙන්නද මං ඔයාට? හා නෝනා. එන්නකෝ ඉස්සෙල්ලා ඇතුළට ඇවිත් වාඩි වෙන්නකෝ. අම්මේ චුට්ටක් එන්නකෝ. මෙහෙ එන්නකෝ. බය වෙන්න එපා එන්න. ඇවිත් වාඩි වෙන්නකෝ. අනේ අම්මේ පොඩ්ඩක් එන්නකෝ. අනේ අනේ චුට්ටක් ඉන්න. මේකෙත් ඇඳුම් ටිකක් තියෙනවා. ඔයා ඒකත් බලලා අඳින්න. මේකත් ඔයා තියාගන්න. පරිස්සමෙන් යන්න එහෙනම්. ඔයා පරිස්සමෙන් යන්න. සෙරෙප්පු දෙක ටික දවසක් යනකම් ඔයාට හුරු නෑනේ. ඔව් අනේ. සෙරෙප්පු දාලම නැද්ද කොහෙ? කකුල් දෙකට සෙරෙප්පු හුරු ඇත්තෙම නෑ. ඔව් අම්මේ. හලෝ.